අපි අද යන්නේ රස කෑමක් හොයාගෙන. අපි යන් ඒ මොනවද බලන්න. මේ යක්කු කාලා බං. යක්කු. යක්කු නෑ, රිලව් රිලව්. ඒක වැඩක් නෑ. අපි හොයපු පොඩි බඩුව හම්බුණා. බලමු දැන් ඒක අරගෙන වැඩේට සෙට් වෙනවද කියලා. මේ තියෙන්නේ භාණ්ඩේ. මෙහෙමයි වෙලාව හොඳයි ඈ. අපි මේක දැන් මේ පලාගෙන කණ්ඩ කියලා ආවේ. මේ වෙලාවේ හම්බුණා අපේ වාසනාවට තව එකක් වෙනවා ආපු තැන. මේක අල්ලගන්නවා. අනේ වැටිලා පැලවෙච්ච ඔක්කොම. මේවා කවුරුත් හදපුවා නෙමේ. මේ ගස් වලින් වැටිලා ඉබේ පැලවෙච්ච ඒවා. දැන් අපි යන්නේ මේක ඇතුලේ තියෙන එක එළියට ගන්න. මේ මම මේකත් පලනේ. ඒවත් මොකද තත්ත්වේ? තත්ත්වේ කියන්නේ මේ මගේ අත පැලේ වගේ සීන් එකක් තියෙනවා. දත් කැඩෙනවා. හරි මචං පැලීගෙන ඉන්නේ. පැලීගෙන අම්මා හරියට හරි. ජයග්‍රහණය කරා. අම්මෝ සෑහෙන ගේමක් දුන්න ගලව ගන්න. පැලුණාද? අම්මා. පෙන්නවා පොඩ්ඩක්. මාර සුවඳක්. ඒ කමුද බං ඒක? පැලපි. නැත්තම් මේකත් බලමුද? පෙනේ රහද දිය රහද? දිය රහද? මට නියම තැන තියෙනවා ඒක. නෑනේ. මේකත් පල්ල බං. ඒක නැද්ද? ඕ. ඒක නම් තියෙනවා පොඩ්ඩක් ඒක මේ කුඩු වෙලා. සිරාවටම පොල් ගෙඩිය ගලේ ගහපු ගැහවිල්ල තමයි මේ කුඩු වෙලා තියෙන්නේ. බ්ලෙන්ඩර් වෙලා තියෙන්නේ ඒක ඇතුලේ. බලමු ඒක රහයි. තද යලා. සුවඳ බලන්න ඉස්සෙල්ලා. අම්මා පට්ට සුවඳ වෙලා. සුවඳ හොඳයි ඒක සවුත් වෙලාද මන්ද. ඒ නෑනේ. අරක කැලේ මචං. මේක රහයි. රහයි යකෝ. මේක මේ කුඩු වෙලා තියෙන්නේ අර මේ ගහපු ගැහිල්ලට. ඒ පැණින් පැන් රහයි ඒක. නෙක්ස්ට් ලෙවල් ඒක රහයි බං. ඔඩෝ පට්ට රහයි ඒක. මේ මචං අර ගලේ තැලිච්ච හින්දා ගහලා ගහලා කුඩු වෙලා තියෙන හින්දා රහ බං. අදට පැලපි කපු ගෙඩි ඉවර කරනවා. අපි දැන් පැලපි දෙකක් කෑවනේ. රස වැටුණා. ඒ හින්දා අපි මේ වීඩියෝ එක පැත්තකින් දාලා ඇල දිගේ ගිහලා පැලපි කන්න යන්නේ..